1990 දශකයේ මුල් කාලයේ චීනයේ ඊශාන දිග ප්‍රදේශවල අමුතු කතාවක් පැතිරෙන්න පටන් ගත්තා. මුලින්ම ඒක සාමාන්‍ය කටකතාවක් විතරයි. ඒත් මාස කීපයක් ඇතුළත එය පාසල්, වෙළඳ පොළවල්, බස් නැවතුම් පොළවල් සහ නිවෙස් අතර වේගයෙන් පැතිර ගියා. මිනිස්සු කියන්න පටන් ගත්තේ මියගිය වයසක කාන්තාවක් බළලෙකුගේ බලයෙන් නැවත ජීවමාන වූ බවයි. එම කාන්තාවට පසුව ලැබුණු නම තමයි The Cat-Faced Old Lady. කතාවට අනුව එක් සීතල රාත්‍රියක වයසක කාන්තාවක් හදිසියේම මිය ගියා.